ආයිබෝවන් ස්ට්‍රෝබෙරි රසට අයිස්ක්‍රීම් එකක් වේපර්ස් බිස්කට් වලින් මම හැදුවා. අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මේක හදන්න වේපර්ස් ග්‍රෑම් 250 බිස්කට් පැකට් එකකුයි අපි සාමාන්‍යයෙන් ගෙදර පාවිච්චි කරන පිටිකිරි මේස හැඳි 6කුයි සීනි මේස හැඳි 2කුයි විතරයි ඕනි වෙන්නේ. මුලින්ම මම ස්ට්‍රෝබෙරි රස තියෙන වේපර්ස් බිස්කට් ටික කෑලි කඩලා බ්ලෙන්ඩර් එකට දා ගන්නවා. එතකොට මම හදන අයිස්ක්‍රීම් එක ස්ට්‍රෝබෙරි වේපර්ස් වලින් හදන නිසා ස්ට්‍රෝබෙරි රසයි. වැනිලා, චොක්ලට් මේ වේපර්ස් බිස්කට් වලින් හැදුවොත් ඒ රස තමයි ඒවෙන් එන්නේ. ඊළඟට උණු වතුර මිලිලීටර් 300කට කිරි පිටි මේස ඇඳි 6 දාලා දිය කරගත්ත කිරි තමයි මම මේ එකතු කරන්නේ. දැන් මේ සේරම බ්ලෙන්ඩ් කර ගන්නවා. තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගෙන පෙරාගත්ත මගේ බිස්කට් මිශ්‍රණය. දැන් මම මේකට සීනි ටිකක් දාලා හොඳට දිය කර ගන්නවා. මේකට කිරි පිටි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගන්න පුළුවන්. මම මේ ටික ලිපේ තියාගෙන උතුරන කල් හොඳට කලවම් කර ගන්නවා. ඊට පස්සේ ටිකක් වෙලා මේක නිවෙන්න තියලා ආයෙත් බ්ලෙන්ඩර් එකට දාලා එක දිගටම නවත්තන්නේ නැතුවම විනාඩි 5ක් බ්ලෙන්ඩ් කර ගන්නවා. දැන් ඔන්න විනාඩි 5 හරි. දැන් මම මේක අයිස් කප් එකකට දාලා පැය 2ක් ඩීෆ්‍රීසර් එකේ තියා ගන්නවා. දැන් ඔන්න පැය 2ක් හරි. ආයෙත් මේ අයිස්ක්‍රීම් එක බ්ලෙන්ඩර් එකට දාලා ආයෙත් විනාඩි 5ක් බ්ලෙන්ඩ් කර ගන්නවා. දැන් මේක පියනෙන් වහන්න ඉස්සෙල්ලා ලන් සීට් එකකින් වහලා ඊට පස්සේ තමයි පියනෙන් වහන්න ඕනි. ආයෙත් මේක පැය 10ක් 12ක් වගේ කාලයක් ඩීෆ්‍රීසර් එකේ තියා ගන්නවා. මේ තියෙන්නේ පැය 10කට පස්සේ මගේ අයිස්ක්‍රීම් එක. මේක ස්ට්‍රෝබෙරි රසයි. හදන්නත් හරිම ලේසි. ඔයාලත් හදලා බලන්න. තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. පහලින් ලයික් එකකුත් දාලා ඔයාලගේ පුංචි අදහසකුත් ලියන්න.
මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.